අයිබෝන් අපි අවුරුදු 75ක් ජීවත් වුණොත් අවුරුදු 25ක් ගත වෙන්නේ නිින්දට. ඒ කියන්නේ අපේ ජීවිත කාලෙන් 3න් එකක්. අපි මෙච්චර කාලයක් ගත කරන නිින්ද අපිට කොච්චර වැදගත්ද? ඔයාලට කොච්චර හොඳට නිින්ද යනවද? හොඳ ගැඹුරු නිින්දක් ලබා ගන්න අපි කරන්න ඕන මොනවද? ස්ලීප් හයිජීන් කියන්නේ මොකක්ද? අපි බලමු. අපිට නිින්ද නැතුව කොච්චර කල් ඉන්න පුළුවන්ද? එක දිගට දවස් 11ක් නිදාගන්නේ නැතුව ගිනස් රෙකෝඩ් එකක් තියලා තියෙන්නේ රැන්ඩි ගාඩ්නර් කියලා අවුරුදු 17ක ශිෂ්‍යෙක්. හැබැයි ඊට පස්සේ මේ කැටගරි එක ගිනස් පොතෙන් අයින් කරලා තියෙනවා. මොකද නිින්ද නැතුව ඉන්න එක සෞඛ්‍යයට එච්චරම භයානක හින්දා. නිින්ද මෙච්චර වැදගත් වෙන්නේ ඇයි? අපි ලැප්ටොප් එකක් එකපාරක්වත් charge කරන්නේ නැතුව එක දිගට වැඩ කරොත් මොකද වෙන්නේ? ඒකේ බැටරි බහිනවා නේද? වැඩ කරන්නේ නැතුව යනවා නේද? අපි අපේ ඇඟට හොඳ නිින්දක් ලබා දෙන්නේ නැතුව එක දිගට වැඩ කරන්න ගියොත් අපේ ඇඟටත් වෙන්නේ මේ වගේ දෙයක්. අපි රීචාර්ජ් වෙන්නේ එනර්ජයිස් වෙන්නේ නිින්දෙදී. අපේ ඇඟේ මේන්ටෙනන්ස් වැඩ වැඩි හරියක්ම වෙන්නේ නිින්දෙදී. මේ තියෙන්නේ නිින්දෙති වන වැදගත් කාර්යයන් කිහිපයක්. හොඳ ගැඹුරු නිින්දක් ලැබුණම ඔයාලට පුළුවන් ඉර පායන්න කලින් උදේම ඇහැරෙන්න. දවසේ හොඳම ප්‍රොඩක්ටිව් වෙලාව තමයි උදේ පාන්දර. ප්‍රමාණවත් තරම් නිින්දක් නොලැබුණාම අපේ ශරීරය මේ වගේ අභියෝග රැසකට මුහුණ දෙනවා. දවසකට කොච්චර නිින්දක් ඕනේද කියන එක පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. ඔයාලට රැයට හොඳ සැපදායක ගැඹුරු නිින්දක් ලැබෙනවා නම් අනිත් දවසේ උදේ කිසිම නිදිමතක් නැතුව ලොකු ප්‍රබෝධයකින් ඇහැරෙනවා නම් දවසේ නිදිමත ගතියක් නැත්නම් ඒ පැය ගාන ඔයාලගේ ඇඟට ප්‍රමාණවත්. ඇඟට ඕනවට වැඩිය නිදා ගන්න එකත් අනවශ්‍ය විදිහට නිදිමරන එකත් කියන අන්ත දෙකෙන්ම අයින් වෙන්න. හරි. අපි දැන් බලමු ඔයාලගේ නිින්දේ තත්ත්වය කොහොමද? ක්වොලිටි එක කොහොමද කියලා. මේ වීඩියෝ එක පොඩ්ඩකට පෝස් කරලා කොලේකුයි පෑනකුයි අරගෙන මේ ප්‍රශ්න වලට උත්තර දීලා බලන්න. ඒ උත්තර වලට මේ විදිහට ලකුණක් දෙන්න. 0 කියන්නේ කවදාවත්ම නෑ. never. 2 කියන්නේ සමහර වෙලාවට. sometimes. 4 කියන්නේ අනිවාර්යෙන්ම. always. ඔයාලට ලැබුණු ලකුණු ප්‍රමාණය එකතු 0.7 අතර නම් ඔයාලට ලැබෙන නිින්ද කිසිසේත්ම ප්‍රමාණවත් නැහැ. මේකෙන් ඔයාලගේ සෞඛ්‍යයට ඉතාම අහිතකර බලපෑම් ඇති වෙන්න පුළුවන්. ජීවන රටාවේ ලොකු වෙනසක් කරන්න අවශ්‍යයි. ලකුණු 8-14 අතර නම් ඔයාලා පසු වෙන්නේ අඩ නිින්දක. ගැඹුරු නිින්දක් ලැබෙන්නෙම නැහැ. මේ තත්ත්වය දිගටම තියෙන එක සෞඛ්‍යයට අහිතකරයි. ලකුණු 15-21 අතර ලැබුණා නම් ඔයාලට යම් තරමක නිින්දක් ලැබෙනවා. හැබැයි ඒක ගැඹුරු සුවදායක නිින්දක් නෙවෙයි. නිින්ද සුවදායක කරගන්න තව උනන්දු වෙන්න ඕනේ. ලකුණු 22-28 අතර කියන්නේ ඔයාලට හොඳ ගැඹුරු සුවදායක නිින්දක් ලැබෙනවා. මේ තත්ත්වය දිගටම පවත්වාගෙන යන්න උනන්දු වෙන්න. මේ දේ සෞඛ්‍යයට ඉතාම හොඳයි. හොඳ ගැඹුරු නිින්දක් ලබන්න අපි මොනවද කරන්න ඕනේ? අපි මේ දේවල් වලට කියනවා ස්ලීප් හයිජීන් කියලා. ඒ මොනවද කියලා අපි දැන් බලමු. අඩුම ගානේ නිදාගන්න පැයකටවත් කලින් ඉඳලා ෆෝන්ස්, ලැප්ටොප්ස්, ටැබ්ලට්ස් වගේ ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් වලින් අයින් වෙන්න. කරුවල වැටෙනකොට ස්වභාවිකවම මොලේ පීනියල් ග්‍රන්ථියෙන් හොඳ ගැඹුරු නිින්දකට වැදගත් වෙන මෙලටොනින් කියන හෝමෝන් එක ස්‍රාවය වෙනවා. මේකට හෝමෝන් ඔෆ් ඩාර්ක්නස් කියලාත් කියනවා. මේ වගේ ඉලෙක්ට්‍රොනික උපාංග වලින් පිටවෙන බ්ලූ ලයිට් එක නිල් පාට ආලෝකය මේ හෝමෝනිය ස්‍රාවය වෙන එක අඩු කරනවා. ඒ හින්දා හොඳ ගැඹුරු නිින්දක් ලැබෙන්නේ නැතුව යනවා. කලින් නිින්දට යන්න. අපි ස්වභාවිකවම හැදිලා ඉන්නේ 5-6 වෙනකොට රැට කාලා ඉර බැස්සට පස්සේ කරවල වුණාම කලින් නිින්දට යන්න. හැබැයි මේ තාක්ෂණයේ දියුණුවත් එක්ක අපි දැන් ගත කරන්නේ බොහොම කෘත්‍රිම ආටිෆිෂල් ජීවන රටාවක්. අපිට ලයිට් තියෙන හින්දා මහ රෑ වෙනකන් අපි ඇහැරිලා ඉන්නවා. අපේ ඇඟට ගොඩක්ම වටින්නේ රෑ 10ත් පාන්දර 2ත් අතර ලැබෙන නිින්ද. ඒ හින්දා පුළුවන් තරම් try කරන්න කලින් නිදාගෙන රෑ 10ත් පාන්දර 2ත් අතර ගැඹුරු නිින්දකට යන්න. මේ කාලය තුර ලැබෙන වටිනාම නිින්ද ඔයාලගේ ශරීරයට ලබා දෙන්න. නිින්දට යන්න පැය 2-3කට කලින් රැට කාලය ඉවර කරන්න. බඩ පිරලා තියෙද්දි ජීර්ණ පද්ධතිය තදින් වැඩ කරද්දි ඇඟට හොඳ විවේකයක් ගැඹුරු නිින්දක් ලැබෙන්නේ නැහැ. රෑ කෑමට පහසුවෙන් දිරවන සැහැල්ලු දෙයක් ගන්න.
ගොඩක් සැර කෑම, තෙල් වැඩි කෑම කන්න යන්න එපා. හවස් වරුව ඇතුළතදී මනස උත්තේජනය කරන තේ, කෝපි, චොක්ලට් වගේ කැෆීන් තියෙන කෑම බීම. සිගරට් වගේ නිකොටින් අඩංගු දේවල් වලින් අයින් වෙන්න. මේ දේවල් වෙනුවට ඇඟ රිලැක්ස් කරන මේ වගේ හර්බල් ටී එකක් බොන්න. මනසට ලබා දෙන ආහාර ගැන සැලකිලිමත් වෙන්න. අපි අපේ ශරීරයට හොඳ හෙල්දි කෑම ලබා දෙනවා වගේම අපි අපේ මනසට ලබා දෙන්නේ මොන වගේ ඉන්පුට් එකක්ද මොන වගේ තොරතුරුද කියන එක ගැන ඉතාම සැලකිලිමත් වෙන්න. අද කාලේ නොයිකුත් මාධ්‍ය හරහා ලොකු තොරතුරු ප්‍රමාණයක් අපේ හිතට මනසට ලැබෙනවා. ටීවී එකේ නිවුස් වලින්, ඉන්ටර්නෙට් එකෙන්, සෝෂල් මීඩියා හරහා කිසිම ෆිල්ටර් එකක් නැතුව ලොකු ඉන්ෆර්මේෂන් තොගයක් දවසක් ඇතුළත අපේ මනසට ලැබෙනවා. මේ හැම දෙයක්ම අපේ මනසේ වැඩ කරනවා, ප්ලේ වෙනවා. විශේෂයෙන්ම ඍණාත්මක දේවල්, අපිව ආතතියට අසහනයට පත් කරන දේවල් අපි නිින්දට ගියාමත් අපේ මනසේ වැඩ කරනවා. අපේ ශරීරය නිදි වුණාට අපේ මනස රෑ එළි වෙනකන් ඇහැරිලා තියෙනවා. නිින්දදිවත් මනසට විවේකයක් දැනෙන්නේ නැතුව යනවා. ඒ හින්දා අපි උදේට නැගිට්ටම අපිට තාම හරිම මහන්සි නිදිමතයි කියලා දැනෙනවා. ඒ හින්දා දවස පුරා ඔයාලගේ ඔළුවට දාගන්නේ මොන වගේ තොරතුරුද කියන ගැන සැලකිලිමත් වෙන්න. විශේෂයෙන්ම ඔයාලගේ හිතේ බයක්, ආතතියක්, අසහනයක් ඇති කරන ඍණාත්මක දේවල් අහන එක, බලන එක හැකිතාක් දුරට සීමා කරන්න. ඒ වගේ පුද්ගලයන්ගෙන් සිදුවීම් වලින් අයින් වෙලා ඉන්න බලන්න. දවස පුරා මනස බොහොම නිෂ්කලංකව තියාගන්න උත්සාහ කරන්න. නිින්දට යන්න පැය 2කටවත් කලින් මනස උත්තේජනය කරන ක්‍රියාකාරකම් වලින් අයින් වෙලා මනස රිලැක්ස් කරන, සැහැල්ලුවෙන් තියෙන ක්‍රියාකාරකම් වල නිරත වෙන්න. රෑ වෙනකන් ඔෆිස් එකේ වැඩ, රාජකාරී වැඩ කරන එක නවත්තලා පවුලේ අයත් එක්ක, බබාලත් එක්ක කාලය ගත කරන්න. ටීවී බලන එක, ෆෝන්ස් බලන එක වෙනුවට හොඳ පොතක් කියවන්න. සෝෂල් මීඩියා වල ලොකුවට කාලය ගත කරන්නේ නැතුව ඒ වෙලාවේ ජර්නලින් කරන්න. ඔයාලගේ සිතුවිලි, හැඟීම්, දවස ගත කරපු විදිය ගැන සංවේදී වෙන්න, ලියන්න, රිෆ්ලෙක්ට් කරලා බලන්න. වීඩියෝ ගේම්ස් වගේ දේවල් වෙනුවට ඔයාලා කැමති ඔයාලව රිලැක්ස් කරන හොබි එකක නිරත වෙන්න. පේන්ටිං, කැමති ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරනවා වගේ. මනස උත්තේජනය කරන ලවුඩ් මියුසික් වෙනුවට රිලැක්සිං මියුසික්, මෙඩිටේෂන්, විශේෂයෙන්ම යෝග නිද්‍රා වගේ ගයිඩඩ් මෙඩිටේෂන් එකකට සමන් දෙන්න පුළුවන්. මේ ඔක්කොම 7-8-9 රූල් කියන එකෙන් ඔයාලට මතක තියාගන්න පුළුවන්. රෑ 7 වෙනකොට කාලා බීලා ඉවර කරන්න. අඩුම ගානේ රෑ 8 වෙනකොටවත් මනස උත්තේජනය කරන දේවල් වලින් අයින් වෙලා මනස රිලැක්ස් කරන දේවල් වල යෙදෙන්න. රෑ 9 වෙනකොට නිින්දට යන්න. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ දවසේ වැඩ කටයුතු වලට ගැළපෙන විදිහට wind down routine එකක් දවසේ වැඩ කටයුතු ඉවර කරලා නිින්දට යන දිනචර්යාවක් හදාගන්න. ඒ වෙලාවල් හරියටම මතක තියාගන්න එලාම් එකක් තියාගන්න. ඒක දිගටම ෆලෝ කරන්න. මේ විදිහට එකම දිනචර්යාවකට ඇඟ පුරුදු වෙන එක ඇඟේ බයොලොජිකල් ක්ලොක් එක හරියට වැඩ කරන්න උදව් වෙනවා. නිදා ගන්න නිස්කලංක පරිසරයක් හදාගන්න. ඔයාලගේ නිදන කාමරය සද්දබද්ද නැති, කලබලකාරී නැති, තද ආලෝකයෙන් නැති, සුවපහසු තැනක් බවට හරව ගන්න. දවසේ විශේෂයෙන්ම උදේ කාලේ පැය භාගයක් විතර ඉර එළියට නිරාවරණය වෙන්න. ස්වභාවික පරිසරයේ ටික වෙලාවක් ගත කරන්න. මේ දේ අපේ ස්වභාවික රිද්මය, සර්කේඩියන් රිද්ම් එක පවත්වා ගන්න උදව් වෙනවා. දවල් කාලේ නිදා ගන්න එක සීමා කරන්න. නැප් එකක් ගන්න ඕන නම් ඒක විනාඩි 20කට 30කට සීමා කරන්න. දවසට විනාඩි 20ක් ඇඟ මහන්සි වෙන දෙයක ව්‍යායාමවල යෙදෙන්න. හැබැයි නිින්දට යන්න පැය කිහිපයක් ඇතුළත ව්‍යායාම කරන්න යන්න එපා. ඒකෙන් ශාරීරික, මනස උත්තේජනය වෙනවා. ගැඹුරු නිින්දක් ලැබෙන්න තියෙන chance එක අඩු වෙනවා. ඔයාලා නිින්දට ගියාට පස්සේ විනාඩි 20ක් ඇතුළත ඔයාලට නිින්ද යන්නේ නැත්නම් ඇඳට වෙලා හැරි ඉන්නේ නැතුව ඇඳෙන් බැහැලා පොතක් කියවනවා වගේ මනස උත්තේජනය කරන්නේ නැති දෙයක නිරත වෙලා හොඳට නිදිමත වුණාම ආපහු නිින්දට යන්න. එහෙනම් මේ දේවල් එක්ක හොඳ ගැඹුරු සුවදායක නිින්දක් ලබා ගන්න try කරන්න. ඔයාලට සුබ දවසක්.